ගිරීස්මෙන් පොළොව ඉරිතල්ලා පැලිලා තියෙනකොට අපි මේ කාමයේ සතුටු කරවන්න කරන දේවල් පිනි පොදක් වැටෙනවා වගේ පොළොවට ගාණක්වත් නෑ. රන් රිදී මුතුමැණික් වරසාවක් වැස්සොත් ඒත් මිනිසුන්ට හිතෙනවා තව විනාඩි 5ක් වැස්සා නම් කියලා. ඔය අතර තමයි මිනිස්සු කන්ඩ තියෙන එකෙන් දන් දෙන්නේ. ඔය අතර තමයි මිනිස්සු ටීවී බලන එක නතර කරලා බණ අහන්නේ. ඔය අතර තමයි මිනිස්සු සංඝයා හොයාගෙන යන්නේ. ඔය අතර තමයි මිනිස්සු රුවන්වැලි සෑය වඳින්නට යන්නේ. පිපාසයෙන් කාමය සොය සොයා යන ලෝකේ අර මිනිස්සු සත්පුරුෂයන්ට වෙනමම පේනවා මෙන්න නිවන් දකින අය කියලා. දැන් බලන්න තමන් වැඩිපුර මොනවද හොයන්නේ කියලා. කාම ආසාවට කිව්ව නමක් තමයි ගිරීස්ම කාලේ, පායන කාලේ, ගිරීස්ම කාලේ පැන් පිපාසාව වගේ. තව ලස්සන එකක් තියෙනවා.